කොළඹ තියෙන ගෙවන ගානට පාඩු නැති ගානත් අඩු ඩිනර් බුෆේ එකක්. එහෙනම් දැන් යමු අපිත් එක්ක මරිනෝ බීච් හොටෙල් එකේ ඩිනර් බුෆේ එක try කරන්න. මේ ඩිනර් බුෆේ එක තියෙන්නේ මරිනෝ බීච් හොටෙල් එකේ ටයිඩ්ස් රෙස්ටොරන්ට් එකේ. බුෆේ එකේ බ්‍රෙඩ්ස්, බර්ගර්, සුප්, සැලඩ්ස්, රෙඩි මේඩ් සැලඩ් වගේම සැලඩ් කස්ටමයිස් කරගන්නත් පුළුවන්. තව ෂූටර්ස්, චීස් ඇන්ඩ් ක්‍රැකර්ස්, සුෂි ලවර්ස් ලට සුෂි කෝනර් එකක්, මේන්ස් වලට fried rice, biryani, noodles, beef curry, chicken, fish, crumbed fried mixed seafood. ඒ විතරක් නෙමෙයි, pork, spicy seafood loaf, oven roasted mutton, තව ඩම්ප්ලින්ග්ස්, පාස්ටා ස්ටේෂන් එකක්, හොපර් ස්ටේෂන් එකක්. ඔයා මීට් ලවර් කෙනෙක් නම් ඔයාට කන්න තියෙන තවත් මීට් අයිටම්ස් ටිකක් මං ඔයාලට ඉක්මනටම පෙන්නගෙන යන්නම්. තව චිකන් ෂවර්මා, ශ්‍රී ලංකන් කෝනර් එකක්. දැන් යමු අපි ඩිසර්ට්ස් කෝනර් එකට. ඩිසර්ට්ස් වලට චීස් කේක්, චොක්ලට් කේක්, මූස්, පුඩින්, අයිස්ක්‍රීම් මේ වගේ හොඳ වෙරයිටි එකක් මේ බුෆේ එකේ තියෙනවා. දැන් ඔයාලා බලනවා ඇතිනේ මේ බුෆේ එකේ ප්‍රයිස් එක කීයද කියලා. ඔයාලා ෆ්‍රයිඩේ සැටර්ඩේ සන්ඩේ දවසක යනවා නම් මේ බුෆේ එක වෙන්නේ එක්කෙනෙක්ට රුපියල් 5950යි. ඒ වගේම ඔයාලා මන්ඩේ ඉඳන් තර්ස්ඩේ අතර දවසක යනවා නම් එක්කෙනෙක්ට වෙන්නේ රුපියල් 5750යි. ඔයාලා හවස 7 වෙද්දී මරිනෝ බීච් හොටෙල් එකේ ටයිඩ්ස් රෙස්ටොරන්ට් එකට ගියොත් ඔයාලට රෑ 10 මාර වෙනකම්ම ඩිනර් බුෆේ එක එන්ජොයි කරන්න පුළුවන්. ඔයාලත් පෝක් ලවර් කෙනෙක් නම් මේ වගේ ඇති තරම් කපාගෙන කන්න පුළුවන්. එහෙනම් ඔයාලගේ ගෙදර අයත් එක්ක යාළුවොත් එක්ක ගිහින් මේ ඩිනර් බුෆේ එක try කරලා බලන්න. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.